MSI GF63 series එකේ thin bezel එකක් එක්ක එන 9RCX Gaming Laptop review එක. ඔයගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා තවත් laptop review එකකට. මේක MSI GF63 series එකේ එන 9RCX කියන thin bezel එකක් තියෙන gaming laptop එක. ඉතින් මේ laptop එක අපිට review කරන්න දුන්නේ Unity Plaza එකේ Winds of Technologies shop එකෙන්. ඉතින් ඔයාලට පුළුවන් මේ laptop එක මේ තියෙන website එකට ගිහිල්ලා Winds of Technologies website එකට ගිහිල්ලා windsof.lk ලබා ගන්න link එක පල්ලෙහා description එකේ ඇති. ඉතින් එහෙමනම් අපි කතා කරමු laptop එකේ තියෙන දේවල් ගැන. ඉතින් laptop එකේ දේවල් ගැන කියන්න කලින් මේකේ මිල තමයි ගොඩක් කට්ටියට වැදගත් වෙන්නේ. ඕනම part එකකදී ගොඩක් කට්ටිය comment කරනවා. ඉතින් මේ laptop එකේ මේ unboxing එක කරන 2019 අගෝස්තු මාසයේ වෙද්දී මිල දැන් ඔයාලට screen එකේ බලා ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් අපි යමු laptop එකේ review එක කරන්න. ඉතින් මෙතනදී පළවෙනි දේ තමයි මම මෙතන unbox කරලා laptop එක විතරයි තියාගෙන තියෙන්නේ. අපි බලමු package එකේ එන්නේ මොනවද කියලා. ඉතින් මේ දේවල් තමයි laptop එකේ package එකේ එන්නේ. ඔයාලට හොඳ backpack එකක් එක්ක laptop එක එනවා. ඉතාමත් හොඳට pack කරලා. ඉතින් මෙතනදී specs විදිහට ගත්තොත් මේකේ තියෙන මිලත් එක්ක සෑහෙන තරංගකාරී configuration එකක් මේකේ තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් මෙතනදී 9 Gen i5 9300H කියන CPU එක මේ system එකේ තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා cores 4ක් තියෙන threads 8ක් තියෙන i5 CPU එකක් 9 gen එකේ. ඉතින් 2.4 base clock එකක ඉඳලා 4.1 GHz boost clock එකක් දක්වා මේකට යන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනින් එහාට ආපුවම මේ තියෙන මිල ගානත් එක්ක තියෙන ඊළඟ දේ තමයි අපිට storage එකට ආපුවම මේකේ NVMe drive එකක් තියෙනවා 128GB M.2 version එකෙන්. ඒ වගේම තමයි 1TB hard drive එකක් තියෙනවා. ඉතින් මේ මිලත් එක්ක ඉතාමත් හොඳ balance එකක් MSI සමාගමේ මේ 9RCX version එකට දීලා තියෙනවා. ඒ වගේම තමයි අපිට screen එක විදිහට ගත්තම අඟල් 15.6ක thin bezel screen configuration එකක් තියෙනවා IPS level විදිහට. ඒත් එක්කම අපිට ලැබෙනවා මේ මිල ගණන් ඇතුළටම 8GB DDR4 RAM එකක් වගේම Windows Home 64-bit edition එකත් එකතු කරලා. මේ විදිහට ගත්තම මේ gaming laptop එක entry level එහෙම නැත්නම් mid high settings වලින් gaming කරන්න බලාපොරොත්තු වෙන ඒත් එක්කම වැඩ කරන්න බලාපොරොත්තු වෙන කට්ටියට ඉතාමත් ගැලපෙනවා. විශේෂයෙන්ම ඔයාලා බලනවා නම් desktop එකක් වෙනුවට ඔයාලගේ බජට් එක අනුව laptop එකකට යන්න plan කරනවා නම්. ඊළඟට අපි කතා කරමු laptop එකේ design එක සහ build quality එක ගැන. ඉතින් laptop එක බොහොම flat design එකක් තියෙන්නේ screen එක විදිහට ගත්තම. ඒ වගේම තමයි සම්පූර්ණ plastic finish එකක් තියෙන්නේ. හැබැයි plastic finish එකක් තිබ්බා කියලා මේකේ සවි ශක්තියෙන් එහෙම නැත්නම් build quality එකෙන් rigidity එකෙන් කිසිම වෙනසක් නැහැ. ඉතාමත් හොඳ නිමාවක් ලබා දීලා තියෙනවා laptop එකට. ඒ වගේම තමයි බොහොම ලේසියෙන් තැන අරගෙන යන්න පුළුවන් විදිහට form factor එකක්. ඒ වගේම විශේෂයෙන්ම බරත් මෙතනදී මේ plastic භාවිතය නිසා අඩු වෙලා තියෙනවා. ඉතින් කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 800ක වගේ රේන්ජ් එකක් තමයි laptop එක තියෙන්නේ. laptop එක සහ charger එක දෙකම එකතු වුණාම කිලෝ 2යි ග්‍රෑම් 300ක් විතර වෙනවා. ඉතින් බොහෝ විට අපි charge කරලා laptop එක විතරක් අරන් යනවා නම් පහසුවෙන් එහා මෙහා අරගෙන යන්න පුළුවන් දෙයක් තමයි තියෙන්නේ. ඊළඟට අපි බලමු මේ laptop එකේ sounds කොහොමද කියලා. හරි, එහෙමනම් අපි කරන්න යන්නේ sound test එක. ඉතින් මෙතනදී අපිට Naimic 3 surround sound එක්ක 3 watt speakers දෙකක setup එකක් තියෙන්නේ. අපි බලමු කොහොමද volume වැඩි කරලා
මේකේ ගේම් ප්ලේ රෙකෝඩ් එකක් ප්ලේ කරද්දී සවුන්ඩ් එක කියලා. ඉතින් ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ මේකේ input devices ගැන. ඒ කියන්නේ අපේ trackpad එක ඒ වගේම අපේ keyboard එක ගැන. මෙතනදී laptop එකේ built-in keyboard එක විදිහට ඉතාමත් හොඳට විහිදිලා තියෙන red backlighting එකක් තියෙන keyboard එකක් තියෙනවා. මෙතනදී අපිට numerical keypad එකක් එහෙම නැත්නම් numpad එකක් නැහැ. ඒ වෙනුවට ඉතාමත් හොඳින් විහිදිච්ච සම්පූර්ණ keyboard එකක් තියෙනවා. හොඳ travel එකක් crisp විදිහට ඉතාමත් පහසුවෙන් type කරන්න පුළුවන් විදිහට හදලා තියෙන. ඒත් එක්කම trackpad එක ගැන කතා කරොත් බොහොම පහසුවෙන් වැඩ කරන්න පුළුවන් trackpad design එකක් තියෙන්නේ. ඒ වගේම මේ හරහා Windows වල තියෙන gestures left click එකට තනි ඇඟිල්ලක් පාවිච්චි කරන්න, right click එකට ඇඟිලි දෙකක්, ඒ වගේම start menu එකට ඇඟිලි තුනක් මේ විදිහට මේ Windows gestures මෙතනදී support කරන නිසා laptop එකේ අපිට left click right click කියන දෙක වෙනම වෙන් කරලා නැහැ. නමුත් left click සහ right click කියන දෙකත් බොහොම හොඳ clicky feedback එකක් එක්ක මෙතනදී නිපදවලා තියෙනවා. laptop එකේ connectivity එක අතින් ගත්තම අපිට තියෙනවා Wi-Fi ඒ වගේම Bluetooth 5.0 කියන wireless connection modes. ඒත් එක්කම අපේ laptop එකේ වම් පැත්තේ අපේ power connect එක, ඒත් එක්කම 3.1 USB type A port එකක් තියෙනවා. ඒත් එක්කම laptop එකේ දකුණු පැත්තෙන් ගත්තොත් අපිට Kensington lock එකක්, ඒ වගේම RJ45 LAN port එකක් තියෙනවා. ඒ වගේම USB 3.1 type A port දෙකක් වගේම type C port එකක් තියෙනවා. ඒත් එක්කම ඔයාලා gaming level එහෙම නැත්නම් pro level headset පාවිච්චි කරනවා නම් ඒකට mic in ඒ වගේම audio out විදිහට ports දෙකක් මේ gaming laptop එකේ ඇතුළත් වෙනවා. ඉතින් ඒත් එක්කම laptop එකේ battery performance එක ගැන කතා කරොත් සාමාන්‍ය විදිහට ඔයාලට laptop එකේ brightness, screen brightness mid වගේ කරලා laptop එකෙන් පැය 4ක විතර කාලයක් වැඩ කරගන්න පුළුවන්. විශේෂයෙන්ම internet browsing ඒ වගේම movie එකක් වගේ බලනවා නම් එහෙම නැත්නම් documentation වල වැඩ කරනවා නම් එතනින් එහාට ගිහිල්ලා ඔයාලා gaming වගේ කරනවා නම් අනිවාර්යයෙන්ම laptop එකේ full performance ගන්න ඔයාලට මේක wall outlet එකට එහෙම නැත්නම් ප්‍රධාන විදුලි බලයට සම්බන්ධ කරන්න වෙනවා. ඉතින් ඒක ඉතාමත් වැදගත් දෙයක් ඔයාලා විශේෂයෙන්ම full performance laptop එකේ ගන්නවා නම්. ඒත් එක්කම gaming performance ගැන කතා කරොත් i5 4-core 8 thread 2.4 ඉඳලා 4.1 වෙනකන් යන්න පුළුවන් CPU එකක් එක්ක couple කරලා තියෙන GTX 1050 Ti 4GB graphic card එකත් එක්ක අලුතෙන්ම ඇවිල්ලා තියෙන games mid high settings mix එකකින් 1080p resolution එකෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව play කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේකේ සාමාන්‍යයෙන් ගිය අවුරුද්ද එහෙම නැත්නම් 2017-18 වගේ රිලීස් වෙච්ච games කිසිම ප්‍රශ්නයක් නැතුව high settings වලින් ඒ වගේම very high settings වලින් game එක අනුව play කරන්න පුළුවන්. ඉතාමත් හොඳ FPS level එකක් තියාගෙන. ඒ වගේම තවත් කාලයක් පාවිච්චි කරන්න budget range එකේ laptop එකක් හොයනවා නම් මේ MSI 9RCX version එක GF63 series එකෙන් එන හොඳ ආයෝජනයක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේක ඕගොල්ලෝ Unity Plus එකේ WinSoft එකෙන් ලබා ගන්නවා නම් ඔයාලට මේ වෙනකොට offer එකක් තියෙනවා. මේත් එක්කම ඔයාලට එනවා DS100 MSI mouse එකක් laptop එකත් එක්ක නොමිලේ. ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන link එකට ගිහිල්ලා මේ laptop එකේ product page එකට යන්න පුළුවන්. ඔයාලට winsoft.lk website එකේ ගිහිල්ලා එතනින් ඔයාලට මේ laptop එක ගැලපෙනවා නම් ඔයාලට පුළුවන් එතනම දීලා තියෙන දුරකථන අංකයට කතා කරලා දැම්ම ඔයාලගේ laptop එක වෙන් කරගන්න. ඉතින් මේ ගැන ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස්
පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මතක් කරනවා අපේ වෙබ්සයිට් එකට එන්න www.pcguidelk. ලංකාවේ තාක්ෂණය ගැන සිංහලෙන් ලිපි තියෙන ඒ වගේම ඔයාලගේ ප්‍රශ්න අහන්න පුළුවන් කතා බහ කියන කොටසක් තියෙන අපේ වෙබ්සයිට් එක. ඉතින් එහෙමනම් subscribe කරලා නැත්නම් subscribe කරන්න. thank you කියලා කියනවා Winsoft එකට. මේ review එක ඔයාලට අරගෙන එන්න අපිට මේ product එක දුන්නට හම්බෙමු තවත් වීඩියෝ එකකින්.